යාළුවෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අදත් මම ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. අද මම මේ වීඩියෝ එකේදීත් කතා කරන්නේ ඉන්න තැනක් නැති කෙනෙකුට, ඉන්න ගයක් නැති ඉඩමක් නැති කෙනෙකුට කොහොමද ලක්ෂ 10කින් වගේ ඉඩමක් අරගෙන පොඩි කාමර කෑල්ලක් හදාගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. සාමාන්‍යයෙන් ඉතින් මගේ channel එකේ කමෙන්ට් ඉලෙක්ට්‍රොනික තමයි කියලා දෙන්නේ. නමුත් මම Facebook එකේ එහෙම ගෙවල් හදන ඒවා ගැන ගොඩාක් ලිපි ලියනවා. ඒවා ගොඩාක් ෂෙයා වෙනවා. ඉතින් ගොඩාක් අය මගෙන් අහනවා ඒ සම්බන්ධ වීඩියෝ කරලා නැද්ද කියලා. ඉතින් ඒ හින්දා තමයි මේ වගේ වීඩියෝ කරන්න හිතුවේ. මේ වීඩියෝ එකනොත් කතා කරන්නේ වගේ තමයි ඉඩමක් ගන්න මොනවද සැලකිලිමත් වෙන්න ඕනේ. ගොඩක් අය අහනවා. ඉතින් ඒ හින්දා තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉලෙක්ට්‍රොනික කරන කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නේ නැති වෙයි. ඉතින් ගොඩක් මගේ channel එකේ ඉන්නේ ඉලෙක්ට්‍රොනික කරන අය. ඉතින් එහෙම අය මේක බලන්න එපා බොරුවට. ඔයාට අවශ්‍ය නම් බලන්න. ඒ වගේම තමයි ඔයා ගොඩාක් ඉතින් සල්ලි තියෙන කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්න එපා. මම මේක කතා කරන්නේ දුප්පත් අය වෙනුවෙන් ඉන්න ඉඩමක් නැති කෙනෙක් කොහොමද ඉඩමක් අරගෙන ලක්ෂ 10ක විතර පොඩි කාමර ගෙදර පොඩි කාමර කෑල්ලක් හදාගන්න කියලා තමයි මම මේ වීඩියෝ එකේදී කියලා දෙන්න යන්නේ. හොඳයි යාළුවනේ, අපි ඉස්සර වෙලාම අපි ඉඩමක් ගන්නකොට සාමාන්‍යයෙන් ඉතින් නගර බදව නම් පොඩි ගානකට ඉඩමක් ගන්න බෑ. ගම් බදව නම් සාමාන්‍යයෙන් ලක්ෂ 5කට විතර අපිට ඉඩමක් ගන්න පුළුවන්. ඔයා ඉස්සල්ලාම ඉඩමක් හොයන්න නගර බදව නම් ඉඩමක් ගන්න බැරි වෙයි ලක්ෂ 5කට විතර. ගම් බදකුල දැන් මම මේ කියන්නේ මම ඉන්න හරිය කුරුණෑගල. මේ හරියේ ලක්ෂ 5කට විතර ගමක් ඇතුලෙන් ඉඩමක් ගන්න පුළුවන්. ඔයා ඉඩම ගන්නකොට ඉඩමේ ඔයා ගොඩක් වෙලාවට ගොඩක් අය අහු වෙනවා ඔය ස්වර්ණ භූමි, ජය භූමි ඒ වගේ ඒවා ඉඩම් ගන්න එපා, බලපත්‍ර ඔප්පු ඒ වගේ ඒවා ගන්න එපා. ඔයා කොහොම හරි සින්නක්කර ඔප්පු තියෙන එකක්ම ගන්න. අනිත් එක තමයි වෙන අයගේ නම් වලට ගන්න එපා. සමහර අය මහත්තයාගේ නමට ගන්නවා. එහෙම ගන්න එපා. ඔයාගේ නමටම ඉඩම ගන්න. මොකද නැත්තම් පව් කාලේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මිනිස්සු නිතර වෙනස් වෙනවා. කොච්චර සමීප කෙනෙක් වුණත්, සහෝදරයෙක් වුණත්, අම්මා තාත්තා වුණත් මේ ගොඩක් වෙලාවට ඉතින් මිනිස්සුගේ ස්වභාවය තමයි මිනිස්සු වෙනස් වෙනවා. ඒකින්ද කාගේවත් නම් වලට ගන්න එපා. ඔයා දුක් විඳලානේ ගන්නෙ. ඒකින්ද ඔයාගේ සල්ලි වලටම ඔයාගේ නමින්ම ඉඩම ගන්න. ඉඩම ගන්න කලින් ඔයා ඉස්සරලාම නීතිඥ මහත්තයෙක් හම්බෙන්න සින්නක්කර ඔප්පු තියෙන ඉඩමක්ම ගන්න. එතකොට නීතිඥ මහත්තයෙක් හම්බෙලා පත්තිරු පරීක්ෂා කරලා ඉඩම ඉතිහාසය බලලා එහෙම තමයි ගන්න ඕනේ. ඒක හින්දා නීතිඥ මහත්තයෙක් හම්බෙලා ඉඩමක් ගන්න කලින් ඉඩමක් නෙමෙයි මොන දේපලක් ගන්න ගියත් අපි අනිවාර්යයෙන්ම ලෝය කෙනෙක් හම්බෙන්න ලෝය කෙනෙක්ගෙන් උපදෙස් අරන් තමයි අපි මේක කරන්න ඕනේ. මොකද නීතිඥ මහත්තයෙකුට මේ පිළිබඳ අත්දැකීම් තියෙනවා. එයා ගොඩක් නීතිමය පැත්ත දන්නවා. එයාගේ උපදෙස් නැතුව දේපල මිලදී ගන්න ඒවා කරන්න යන්න එපා. ඊට අමතරව ඔයා සාමාන්‍ය ඉතින් නගර සභා, ප්‍රාදේශ සභා, බල ප්‍රදේශක නම් පර්චස් 6කට වඩා වැඩි වෙන්න ඕනේ. ඊට අඩු ඒ වගේ ඉදිකිරීම කරන්න දෙන්නේ නැහැ. ඉතින් මම මේ කියන්නේ ඔයා ගන්න ඉඩම කොච්චර වුණත් පර්චස් 6කට වඩා වැඩි ඉඩමක් ගන්න කොහෙ ගත්තත් ඊට වඩා අඩු ඒවා ගන්න එපා. මොකද මේ ඒ වගේ ඉතින් ගොඩක් ප්‍රශ්න වෙන්න පුළුවන්. දැන් අපි ඕක ලිදක් කපන්නත් ඕනේ, ගේ හදන්නත් ඕනේ, টয়ලට් එක හදන්නත් ඕනේ. ඒකින්ද පර්චස් 6කවත් ඉඩමක් ගන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් ලින්දයි টয়ලට් වලයි අතර අඩි 50කවත් දුරක් තියන්න ඕනේ. ඉතින් ඒකින්ද එතකොට ඉඩ තියෙන්නත් ඕනේනේ. ඉතින් ඒකින්ද පර්චස් 6ට වඩා වැඩි ඉඩමක් හොයලා ගන්න. ගම් බදව ඉඩමේ සියලුම ලියකියවිලි පරික්ෂා කරලා ගන්න. ස්වර්ණ භූමි, ජය භූමි, බලපත්‍රය වගේ ඒවා ගන්න එපා. ඔය අනිත් එක තමයි ඔය ඇටෝනි ලියලා ගන්නවා. ඒව ගන්නත් එපා. ඉතින් මොනවා කරන්නත් නීතිඥ මහත්තයෙක් හම්බෙලා පත්තිරු බලලා අදාළ ආයතන වලින් ඒව අනුමත කරලා තියනවද? මේ වගේ ප්ලෑන් කොහමද? ඒ ඔක්කොම පරීක්ෂා කරලා තමයි ඔයා ඉඩම ගන්න ඕනේ. දැන් අපි හිතමු දැන් ඔයා ගාව ලක්ෂ 10ක් තමයි මේකට තිබුණේ. දැන් ඔයා ලක්ෂ 5ක් දීලා අපි හිතමු ඔප්පු ගාස්තුත් එක්ක ලක්ෂ 5මාරක් විතර දැන් ඔයාගේ මේ ඉඩම ගන්න වැඩේට ගිහිල්ලා තියෙනවා. අනිත් එක මම කලින් කිව්වා වගේ ඔයාගේ නමටම ඉඩම ලියලා ගන්න. වෙන සහෝදරයන්ගේ නම් වලට එහෙම ගන්න එපා. ඊට අමතරව දැන් අපි ඉඩම ගන්නකොට ඒකේ මං කිව්වා වගේ තව ස්වාභාවික ආපදා තියෙනවද? අඩි 12 පාර තියෙනවද? එතකොට සත්තුන්ගේ කරදර තියෙනවද? ඒ ටික ගැනත් අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. එහෙම නැතුව
ඉඩම ගන්න එපා. ඉතින් ඒ දේවල් අනිවාර්යෙන් බලන්න අහලා පහළ කට්ටිය කොයි වගේද. ගොඩක් පැතිවල කුඩුකාරයෝ ඉන්නවා, කුඩුකාරයෝ ඉන්නවද? ඒ වගේ පැතිවලට යන්න එපා. ඊට පස්සේ දැන් අපි ඉස්සරලාම කරන්න ඕනේ ඉඩම ගන්නකොට අනිවාර්යෙන්ම ඉඩමේ මායින් ටික විකුණන එක්කෙනාට කියලා දාගෙන ඉන්න ඕනේ. නැත්තම් ඕගොල්ලොන්ට අහලා පහලා යත් එක්ක රණ්ඩු වෙන්න තමයි වෙන්නේ. ඕකේ ඉඩමේ මායින්. එයා විකුණන එක්කෙනාට කියන්න ඕනේ ඉඩමේ මායින් ටික දාලා දෙන්න ඕනේ කියලා. ඔයා පස්සේ ඒවා කරගන්නම් කියලා ඉඩම ගන්න එපා. මොකද ඔයාට බෑනේ ඔයා සල්ලි දීලත් ඉඩම අරගෙන මිනිස්සුත් එක්ක රණ්ඩු වෙන්න. ඒකින්ද ඉඩමේ මායින් ටික ඒ විකුණන එක්කෙනාට කියලා දාගෙන තමයි ඔයා ගන්න ඕනේ. ඒක නම් සැලකිලිමත් වෙන්න අර මං කිව්ව කාරණාවලට අමතරව. ඊට පස්සේ ඔයා දැන් මේකේ ඉස්සරලාම කරන්න ඕනේ. දැන් ඔයා ගාව තව ලක්ෂ 4.5ක් විතර තමයි තියෙන්නේ. දැන් ඔයා ගාව ලක්ෂ 10ක් තිබ්බා ඉඩම ගන්න ලක්ෂ 5.5ක් විතර ගියා. ඉතින් ලක්ෂ 4.5ක් විතර තමයි දැන් ඔයාගේ තියෙන්නේ. දැන් ඒකෙන් කොහොම හරි චූටි කාමර කෑල්ලක් හදාගන්න කොහොමද? අපි ඉස්සරලාම අපිට වතුර ඕනේ. වතුර ඕනේ හින්දා සාමාන්‍යයෙන් අපිට දැන් ඕකේ ලිඳක් කපලා බඳින්න ගියොත් ටිකක් ලොකු යදමක් යනවා. ඔයාට ඒක කරගන්න හැකියාවක් තියෙනවා නම් ලිඳක් කපලා බඳින්න ඕනේ. ලිඳක් කපන්න ඔයාට හිතවත් යාළුවෙක් ඉන්නවා නම් බැකෝ එකක් තියෙන ඒ වගේ කෙනෙකුට කියලා කරගන්න පුළුවන්. මොකද එහෙම හිතවත් බොහොම සහෝදරයෝ වගේ ඔය යාළුවෝ ඉන්නවනේ. අනික ඔය බැකෝ වල වැඩ කරන, ටිපර් වල වැඩ කරන, JCB එකක් තියෙන කොල්ලන්ගේ හිත හරි හොඳයි. උන් පොඩ්ඩක් බොනවා තමයි. ඒ වුණාට උන් නියම මිනිස්සු. මම පුද්ගලිකව ආශ්‍රය කරලා තියෙනවා. ගොඩාක් හිත හොඳ මිනිස්සු. ඉතින් එහෙම කෙනෙක් ඉන්නවා නම් එයාට කියලා ඔයා මේ ලිඳ කපාගෙන කැට ටිකක් ගෙනල්ලා හරි දාගන්න. මොකද එහෙම කරගන්න ඉතින් සාමාන්‍යයෙන් ওই වැඩේට ලක්ෂ 2.5ක් විතර යනවා. 2.5 ලක්ෂ 3ක් විතර යනවා. බම්බ දෙකක් තුනක් කැපුවා. කැට ටිකක් දාලා ඒක හදාගන්න. ඉතින් එහෙම වියදමක් නැත්තම් ඔයා කරන්න ඕනේ නල් ලිඳක් ගහගන්න එක හොඳයි. නල් ලිඳක් සාමාන්‍යයෙන් අඩියකට රුපියල් 1200ක් වගේ යන්නේ. අඩි 100ක් විතර ගහපුවාම වතුර තියෙනවා. ඒක ඉතින් ගොඩක් වෙලාවට ෂුවර් ලිඳට වඩා ගාලා අහු වුණොත් එහෙම ප්‍රශ්න. අරක ගලම විදලානේ ගහන්නේ. එතකොට සාමාන්‍යයෙන් එතෙන්ට යනවා 1.20ක් විතර යනවා. මෝටරෙත් දාලා එනකොට සාමාන්‍යයෙන් 1.75ක් 1.80ක් විතර යනවා. මොකද වතුර තියෙන්න ඕනේ ඉඩමක. ඉස්සරලාම ඕනේ වතුර. මොකද අහල පහලින් වතුර ගන්න කිව්වත් වතුර ගන්න යන්න එපා. මොකද මුල් කාලේ වතුර දුන්නත් පස්සේ මිනිස්සුන්ගේ හිත යමුනා මොකක්ම ඇති වෙන්න පුළුවන්. මොකද හිතේ තරහ වෙන්න ඕනේ නැහැනේ කවුරුත් එක්ක. ඒකින්ද එහෙම කරගන්න. ඊට පස්සේ මේ ටොයිලට් එක ඕනේ. ටොයිලට් එක නම් ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් යාළුවෝ ටිකක් එකතු කරගෙන ටොයිලට් වල අඩි 9ක් විතර කපනවා නම් ඇති. අඩි 9ක් විතර කපලා කැට ටිකක් දාගත්තා නම් ඇති. සාමාන්‍යයෙන් ඉතින් එහෙම කරලා ටොයිලට් එක හදාගන්න හැම එකකින්ම වියදම් අඩු කරන්න. ඔයාගේ මහන්සිය වැඩි කරලා කුලියට ගන්න පිරිස අඩු කරලා ඔයා ගොඩක් මහන්සි වෙලා වැඩේ කරන්න. එතකොට ඒකත් කරන දැන් ඔය ටොයිලට් එක හදන්නත් කොහොමත් ලක්ෂයක් විතර යනවා. ඉතින් එතෙන්ටත් අපි හිතමු දැන් මෙතන ලක්ෂ 3ක් විතර ගිහිල්ලා තියෙනවා. ඉතින් එතකොට ලක්ෂ 8ක් විතර කිට්ටු වෙන දැන් ඔයාට වියදම් වෙලා තියෙන ටොයිලට් එක හදලා එනකොට. දැන් අපි ඉතුරු එකෙන් තමයි කොහොම හරි කාමරේ හදන්න ඕනේ. කාමරේ හදාගන්න ඕනේ. සාමාන්‍ය ඉතින් ලක්ෂෙන් නම් කාමරේ හදන්න බැරි වෙයි. මොකද දැන් ගඩොල් ගේන්න ඕනේ. ඔයා ඊට පස්සේ කරන්න ඕනේ ගේක පොඩි ප්ලෑන් එකක් ඇඳ ගන්න ඕනේ. ගේක පොඩි ප්ලෑන් එකක් පොඩි ගේකට ප්ලෑන් එකක් ඇඳගෙන ප්ලෑන් එක සාමාන්‍යයෙන් මම අර කිව්වා වගේ ප්‍රාදේශ සභා නගර සභා බල ප්‍රදේශන අනිවාර්යෙන් ප්‍රාදේශ සභාවේ අනුමත කරගන්න ඕනේ. ගොඩනැගිලි පරීක්ෂණයකට ගිහිල්ලා දැන් මම මේ කියන්නේ ගමක් ඇතුළේනේ. ගමක් ඇතුළේ නම් දැන් තාම එහෙම ලොකුවට මේ නිදිත් නැහැ. මිනිස්සු එහෙම ගෙවල් හදනවා. ඉතින් පොඩි ප්ලෑන් එකක් ඇඳගෙන ඊට පස්සේ මේ ඒකේ අච්චු ආරම නිකන් දානකොට ගල් අච්චු ආරම දාන්න එපා. සාම්ප්‍රදායික විදිහට ඉස්සර දැම්මේ ගල් අච්චු ආරම. ඒකේ මේ ගොඩක් වෙලාවට අපි හිතමුකෝ ඒ කාණු කපලානේ දාන්නේ. එතන අපි හිතමු යට මුලක් තිබ්බා කියලා. මුලක් තියලා තිබිලා මුල දිරලා ගියාපුවාම අච්චු ආරම මෙතනින් බහිනවා. ඒකින්ද දැන් ඒ විදිහට දාන්න එපා. ඔය තට්ටු දෙකේ ගෙවල් වලට දාන්නේ. ටයි බීම් දාලා දාන්නේ. ටයි බීම් දාලා දාන අච්චු ආරමක් තමයි දාන්න ඕනේ. ඔයා ගේට්ටම ප්ලෑන් එක ඇඳගෙන එක කාමරයකට විතර පොඩි අච්චු ආරම දාලා කාමරේ හදන්න ගන්න. හිතවත් බාස් කෙනෙක් ඉන්නවා නම් ඔයාම අත්වැඩ දීලා බ්ලොග් ගල් ටික ඔයාම කපා ගන්න පුළුවන් නම් හොඳයි. එතකොට
එතන වියදම අඩු කරගන්න පුළුවන්. වැලි ටිකක් ඔය ගමේ ඇලක් එහෙම තියෙනවා නම් ග්‍රාම සේවක මහත්තයා කියලා පොඩි පර්මිට් එකක් හදාගෙන වැලි ටික ඇදගෙන ඔයාට එහෙම වියදම් අඩු කරගෙන ඉතුරු මුදලින් ඔය කාමර කෑල්ල හදාගන්න. දැන් එතකොට කාමර කෑල්ල බිත්ති බැඳලා එනකොට උළුවස්සක් තියලා ඔකට ජනේලයක් තියන්න ඕනනේ. සාමාන්‍යයෙන් කොන්ක්‍රීට් වලින් නම් උළුවස්සයි ජනේලෙ රුපියල් 15000කට විතර ගන්න පුළුවන්. අරගෙන කාමරේ බැඳගෙන කාමරේ ඉතින් ජනේල් වලට ඉටි ඉදි ටිකක් හරි ගහලා ඊට පස්සේ වහලේ ගහන්න ඕනේ. දැන් ඔයාගේ දැන් ඔය ලක්ෂ 10ම ඉවර වෙනවා ඔය කාමරේ කෑල්ල බැඳගෙන යනකොට. එතකොට වහලේ ගහන්න දැන් ඔයාට සල්ලි නැහැනේ. වහලේ ගහන්න සල්ලි නැත්තම් ඔයා කරන්න ඕනේ ටකරන් තහඩු ටිකක් අරගෙන ඕකට බොරු වහල ඔය ගම්බදව පාවිච්චි කරන වචනයක් තමයි බොරු වහල කියන්නේ. ඉස්සර ගෙවල් වල ස්ථිර වහලයක් ගහගන්නකම් ගහන වහලට තමයි බොරු වහල කියලා කියන්නේ. ඒ කියන්නේ කැලේ තියෙන දඬු ලී වලින් හදලා ගහන වහලයක්. ඒක ගහලා ඒකේ තහඩු ටිකක් ගහනවා. එතකොට ඔයාට ඒ කාමරේ ඉන්න පුළුවන්. කාමරේ ඉඳගෙන ඊට අමතරව ඒකට අල්ලලා තහඩු ටිකක් තව ටකරන් තහඩු ටිකක් වට කරලා ඕකේ හදනවා පොඩි කුස්සි කෑල්ලක්. ඒකට හැබැයි ඉතින් යටට සිමෙන්ති ටිකක් එහෙම කොන්ක්‍රීට් එකක් එහෙම දාගන්න පස් කොටේ උයන්න බෑනේ. මේ ඉතින් උයාගෙන කන්න තැනක් තියෙන්න එපා. පොඩි ගෑස් ලිපක් ගෙනල්ලා ඔයාට එතන උයා ගන්න උයා පිහා ගන්න තැනක් එතනින් එළියෙන් හදාගෙන ওই කාමරේට වෙලා ඉතුරු වැඩ ටික ප්ලෑන් කරගෙන යන්න පුළුවන්. ඔයා කුලියට ඉන්නවට වඩා ඔයාට සැනසීමක් දැනෙයි. මොකද අනුන්ගේ තැනක ඉන්නවා නම් වචන හහා පිට කෙනෙක්ගේ ගෙදරක ඉන්නවා නම් ඔයාට ඊට වඩා සැනසීමක් දැනෙයි. මොක ලක්ෂ 10කින් විතර ඔය ටික කරගන්න පුළුවන් ඔය මං කියන විදිහට කරාම. ඉතින් ඕකේ ඔයා ඉඩම ගන්න කියනම් ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. නීතිඥ මහත්තයෙකුගේ උපදෙස් අරගෙනම තමයි ඔයා ඉඩම ගන්න ඕනේ. ඒකයි ඉතුරු වැඩ ටිකත් ඔයාට මං කිව්වා වගේ ප්‍රාදේශ සභා නගර සභා බල ප්‍රදේශක නම් අනිවාර්යෙන් ඒවා දාලා ආයතන වලින් අනුමත කරන්න ඕනේ. නැත්නම් ඔයා හදන ගේ අනවසර ඉදිකිරීමක් වෙනවා. ඒක කඩලා දාන්න උනත් පුළුවන්. දැන් නම් මේ ලයිට් දෙන්නෙත් නෑ මන් දන්න විදියට. ලයිට් දෙන්නත් එපා කියලා ජනාධිපතිතුමා කිව්වා අනවසර ඉදිකිරීම වලට. ඒකින්ද ප්‍රාදේශ සභා නගර සභා බල ප්‍රදේශවල නම් අනිවාර්යෙන් මේක අනුමත කරගෙන තමයි ගේ හදන්න ඕනේ. ඒ ගැන සැලකිලිමත් වෙන්න. හොඳයි යාළුවනේ දැන් ඔය විදිහට කරගෙන ඔයාට පුළුවනි ඔය විදිහට පොඩි කාමර කෑල්ලක් හදාගෙන ඕකේ පදිංචි වෙලා ජීවත් වෙන්න. ඉතින් මේ මං හිතනවා මගේ මේ අදහස් ටිකක් විතරයි. අඩුපාඩු තියෙන්න පුළුවන් ඔයාට මේ මම මේ කියන දේවල් වල ප්‍රායෝගිකව මේක චුට්ටක් අමාරු වෙන්න පුළුවන්. ප්‍රායෝගික පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. ඉතින් මේවා කොහොම හරි ඔයා මේක කරගත්තොත් මේක සාමාන්‍ය ලක්ෂ 10කින් ලක්ෂ 11කින් 12ක් ඒ වගේ ගානකින් කරගන්න පුළුවන්. මේක කාමර කෑල්ලත් ඔයාට හදාගෙන මහල කෑල්ලක් ගහගෙන ඊට පස්සේ ඉතින් ඕකේ ඉඳගෙන අපි ඉතුරු ටික තව අච්චු අරන් දික් කරගෙන ඒකේ වැඩ ටික කරනවා. ගොඩක්ම ඉතින් ඔයාට නිදහසක් දැනෙයි. ඔයාගේ තනි කාමරේ වුණත් අපි හැමෝටම එක වගේ සල්ලි නැහැ. අපි දුප්පත් මිනිස්සු. ඉතින් එතන ඉඳලා තමයි ටික ටික ඉස්සරහට එන්න ඕනේ. ගොඩක් අයගේ ඔය ලොකු ගෙවල් හදලා තියෙන අයගේ මූලික ආරම්භය ඕක තමයි. ඉතින් මේ මං හිතනවා ඔයගොල්ලෝ මොන හරි දෙයක් ගන්න ඇති කියලා. අදට මං ඔයාලගේ මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන මොන හරි දෙයක් නොතේරෙන දෙයක් තියෙනවා නම් මට කතා කරන්න. මගේ නම්බර් එක පල්ලෙහා ඇති. හොඳයි යාළුවනේ එහෙනම් ගිහිල්ලා එන්නම් තව වීඩියෝ එකකට හම්බෙමු. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.